අතීත රජරට රාජධානී අගනුවරකි. එවක මෙම නගරය විජයා රාජපුර නම් වුණා. පොළොන්නරුව යන නාමය ලැබෙන්නේ රන්කොත් වෙහෙර ආශ්‍රිතව ඇති භික්ෂූන් වහන්සේලාට පූජා කළ ගෝපාලබ්බත කියන ප්‍රදේශයෙන්. ඒක බිහිවෙන්නේ පොළොම් මැරීම පොළොන්නරුව බවට පත්වීමෙන්. ශ්‍රී ලංකාවේ පැරණි අගනුවරක් වන ඓතිහාසික පොළොන්නරුව චෝල ආක්‍රමණිකයන් විසින් මුලින්ම අගනුවර කරගත්තා. 1770 විතර චෝල ආක්‍රමණිකයන් පළවා හැරීමෙන් පස්සේ පළවන විජයබාහු රජු විසින් තම අගනුවර වශයෙන් තෝරාගත්තා. මේ කෙටිකාලීන චෝල යටත් විජිත සමයේදී පොළොන්නරු ප්‍රදේශය ජනතා මංගලම් ලෙස හැඳින්වූ බව සඳහන් වෙනවා. පළමු විජයබා රජුවන්ගෙන් පස්සේ රජකමට පත්වෙච්ච මහා පරාක්‍රමබාහු රජු පොළොන්නරු යුගයේ හමුවන සමුද්දිමත්ම රාජපාලකයා වශයෙන් සැලකෙනවා. පැරකුම් රජ සමයේ පොළොන්නරු රාජධානියේ ස්වර්ණමය යුගය ලෙස හැඳින්වෙන අතර ඒ කාලවකවානුව තුළ ආර්ථික හා කුෂිකාර්මික සමුද්දියක් රට තුළ ඇති කිරීමට මහා පරාක්‍රමබාහු රජු සමත් වෙනවා. මේ ඔබ දකින්නේ නිශ්ශංක මල්ල රජතුමා විසින් ඉදිකරවන ලද මහල් දෙකකින් යොත් දළදා මැදුරා. පැය 60කින් හදපු හින්දා 60දා ගෙය කියලා නම් කළා. ගොඩනැගිල්ල මෙන්ම වටා ඇති ප්‍රාකාරයේද ගලින්ම නිම කළා තියෙනවා. ඉහත මාලය නිම කිරීමේදී දැව භාවිතා කරන්නට ඇතැයි සිතන්න පුළුවන්. මෙහි පිවිසෙන පියගැට පෙළ අසල පුන්කලස් තැබීම මෙහි ඇති විශේෂත්වයක්. මේ දිගින් අඩි 120ක්ද පළලින් අඩි 90ක්ද වෙනවා. නිශ්ශංක මල්ල රජතුමා විසින් කරවන ලද මෙම සෙල්ලිපිය 60දා ගෙයට දකුණු දිසාවෙන් පිහිටලා තියෙනවා. මෙය පොතක් මෙන් පිටු වෙන්කර ඇති ආකාරය දක්නට පුළුවන්. සෙල්ලිපියේ ඉදිරිපස හංස පේලියකින්ද ඇත්රූ දෙකකින්ද ආවරණය කරගත් ලස්පී දෙවගන පෙන්වා ඇත්තේ වාසනාවේ සංකේතය ලෙසයි. නිශ්ශංක මල්ල රජු විසින් ඉදිකරවන ලද සියලු රාජ්‍යමය කාර්යයන් මෙහි සඳහන් වෙනවා. මේ ගල සෑගිරියේ සිට මෙහි ගෙනා බව සඳහන් වෙනවා. ලංකාවේ හමුවන විශාලම සෙල්ලිපිය වන මෙය දිගින් අඩි 27යි අඟල් 10ක්ද පළලින් අඩි 4යි අඟල් 6ක්ද වෙනවා. දිගින් අඩි 34යි අඟල් 8ක්ද පළලින් අඩි 28යි අඟල් 8ක්ද වූ මෙම මන්දිරය නිශ්ශංක මල්ල රජු විසින් කරවන ලද්දේ පිරිත් ශ්‍රවණය සඳහායි කියවෙනවා. ගලින් කළ මණ්ඩපය මැද කුඩා දාගබක් වෙනවා. මේ පිවිසෙන දොරටුව පියස්සකින් යුක්තයි. මෙය නිශ්ශංක ලතා මණ්ඩපය ලෙස නම් කරලා තියෙනවා.
මුරගල කියලා හඳුන්වන්නේ පූජනීය ගොඩනැගිලි දොරටුවල පඩිපෙළ දෙපස කොරවක් ගලෙහි කෙළවර සහ සඳකඩ පහන දෙපස ඇති අංගයක්. අනුරාධපුර යුගයේ සිට මහනුවර යුගයේ දක්වා වූ රාජ සමයන් තුළ විවිධ තේමාවන් ඔස්සේ මුරගල් නිර්මාණය වෙලා තියෙනවා. පොළොන්නරුවේ පූජනීය ගොඩනැගිලි දොරටු අසල හා කෞතුකාගාරයේ ඇතුළුව මුරගල් 54ක් පමණ දක්නට ලැබෙන අතර දැනට ඉතා කලාත්මක නාගරාජ මුරගල පිහිටා ඇත්තේ වටදාගේ නම් වූ පූජනීය ගොඩනැගිල්ලේ නැගෙනහිර දොරටුව දෙපසයි. සඳකඩ පහන කියන්නේ පැරණි ගොඩනැගිලි දොරටු පාමුල පියගැට පෙළ පාමුල හමුවන අර්ධ වෘත්තාකාර කලාත්මක අංගයක්. සඳකඩ පහන සඳහා බහුලව යොදාගෙන තියෙන සංකේත වන්නේ ඇතා, අශ්වයා, සිංහයා, ගවයා, හංසයා සහ උද්දත මෝස්තර අතර පද්මය, බිනර මල හා ලියවැලයි. පොළොන්නරුවේ පූජනීය ගොඩනැගිලි ආශ්‍රිතව සඳකඩ පහන් 42ක් පමණ හමු වෙලා තියෙනවා. මේවාහි විවිධ වෙනස්කම් දක්නට තියෙනවා. පොළොන්නරු යුගයේදී ඇතැම් සඳකඩ පහන වලින් ගවයාගේ සංකේතය ඉවත්වට තියෙන්නේ හින්දු ජාතිකයන්ගේ බලපෑම් නිසායි. පූජනීය හා ඇතැම් පැරණි ගොඩනැගිලි දොරටු වල පියගැට පෙළ දෙපස කළ බැමි කොරවක් ගල ලෙස හඳුන්වනවා. මෙම අංගය මුල් කාලීනව උපයෝගී කරගෙන තියෙන්නේ පියගැට පෙළ නගින්න සඳහා වෙන අත්වැලක් ලෙසටයි. කොරවක් ගල සඳහා මකර රුවක් යොදා ගැනීම එහි කලාත්මක බව වැඩි කරනවා. මේ එකම ගලකින් නිර්මාණය කරලා තියෙනවා. පොළොන්නරුවේ පැරණි නගරය ආශ්‍රිතව විවිධ කලා නිර්මාණාංගයන්ගෙන් යුත් කොරවක් ගල් 47ක් පමණ දැනට සොයාගෙන තියෙනවා. සත්මහල් ප්‍රාසාදය ශ්‍රී ලංකාවේ පොළොන්නරුව පෞරාණික නගරය තුළ දළදා මළුවේ ගල්පොත ආසන්නයේ ඉදිකොට තියෙන මීටර් 9ක් පමණ උස් වූ පැරණි ඉදිකිරීමක් වෙනවා. සම්ප්‍රදායිකව සත්මහල් ප්‍රාසාදය ලෙස හැඳින්වුවද මේ පැරණි නාමය හෝ අනිකුත් විස්තර අවිනිශ්චිතයි. මහා පරාක්‍රමබාහු රජු විසින් පොළොන්නරුවේ සත්මහල් ප්‍රාසාදයක් කර වූ බවට මහාවංශයේ සඳහන් වෙලා තිබුණත් මේ ගොඩනැගිල්ල එයම කියලා විශ්වාස කරන්න අපහසු බවයි පැවසෙන්නේ. ඉහළට නැගෙන විට පියවරෙන් පියවර කුඩා වනසේ චතුරස්‍රාකාර හැඩයෙන් මහල් 7ක් වනසේ ඉදිකොට තියෙන මේ ඉදිකිරීම මෙරට විරල ගණයේ ස්තූපයක් විය හැකි බව විශ්වාස කරනවා. සත්මහල් ප්‍රාසාදය හැරුණ විට මෙම විශේෂිත ආකාරයේ ඉදිකිරීම් ත්‍රිත්වයක් අනුරාධපුර අභයගිරි විහාරයේ හා නකා වෙහෙරේදී දැකගත හැකි වෙනවා. තායිලන්තයේ ලම්හන් වාත් කුකුත් විහාරයේ ස්තූපයටද මේ සමානකමක් දක්වනවා. අග්නිදිග ආසියාතික රටවල වාස්තු ලක්ෂණ මේ ගොඩනැගිල්ලේ දැක ගන්න පුළුවන්.
ඉතින් මෙවැනිම වීඩියෝ එකකින් යළිත් හමු වෙනකන් ගිහින් එන්නම් සුබ දවසක්. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා.